හොඳයි, හැම දිනාටම තෙරුවන් සරණයි. අපි එකතු වෙලා ඉන්නේ මේ උඩුගම අපි පවත්වන 17 වෙනි භාවනා වැඩසටහනත් එක්ක. ඉතින් ඒකේ අවසාන දවසේ අපි කරන මේ ධර්ම සාකච්ඡාව කමඨහන් සුද්ධ කිරීම කියනවා. ඉතින් ඒ නිසා අපි බලමු කමඨහන් වාර්තා ඉදිරිපත් කරගන්න. අවසරයි ස්වාමීන් වහන්ස, අද කමඨහන් වාර්තා 6ක් ලැබිලා තිනවා. තෙරුවන් සරණයි පින්වත් ස්වාමින් වහන්ස. සක්මන් භාවනාව, සක්මනට යනව කියන තැනේ සිටම මේ සිහිය පෙරදැරි වෙයි. ගිහිල්ලා එතනත් සිටගෙන ඉරියව්ව දෙසත් බලා ඔහේ ගමන කෙරීගෙන යනවා. ඒ අතර පියවර 7ක් 8ක් බලනවා. ඊට පස්සේ මැෂිමක් ස්ටාර්ට් කළා වගේ ඔහේ යනවා. පැය ඉවර වනතුරුම යනවා. හැබැයි පැය ඇතුළ සිදුවන දේ හොඳින් දනි. පරියංක භාවනාව ඒත් එහෙමමයි. පරියංකයටයි මේ යන්නේ දන්නවා. අසුන සූදානම් කරනව දන්නවා. අසුනේ සමබරව වාඩි වෙනව දන්නවා. ඒ වාඩි වූ ඉරියව් දෙසත් හොඳින් බලයි. දැස් පියාගෙන දෙයත් පහසුවෙන් හිස කොන්ද කෙලින් අසුනේ ස්පර්ශය දැනි. ඔහේ නිකම්ම නිකං කම්මැලියෙක් වගේ. කිසි දෙයක් කරන්නේ නැහැ ඔහේ ඉන්නවා. ඒ පැය ගත වෙන්නේ ඉහත විදියටමයි. වෙච්ච සියලු දේ හොඳින් දනි. අදට දින 10 වැඩසටහන් 4කට සහභාගී වී දින 40ක් සම්පූර්ණයි. ඒ හොඳින් කරගෙන යන්න අර්ථයෙන් ධර්මයෙන් දැනුමුදුන් ඔබ වහන්සේලා දෙනමටම පතනවා මේ අවසන් භවයම වේවා කියලා. අනිකුත් සියලුම දෑ ලබා දුන් සියලු දෙනාට මා කලපින් අනුමෝදන් කරමි. එපමණයි ස්වාමීන් වහන්ස. ඔව්, හොඳයි. ඉතින් භාවනා කටයුතු සම්බන්ධව බොහොම සරල ඉදිරිපත් කිරීමක් තියෙනවා. ඉතින් ඒකෙදී අපි බලමු. මම ඊයේ කිව්වා ලෑස්ති වෙන්න කියලා මේකෙන් පස්සේ. ඒ සූත්‍රයත් අපි කතා කරපු භාවනාවත් හැමෝටම. ඉතින් කමන්න කී දෑ 1, 2, 3, 4, 5, 6, 7, 10ක් ඉතුරු වුණා නේ කොහොම හරි. බලමු අපි ඒ සම්බන්ධව හැමෝගේම අදහසක් බලාපොරොත්තු වෙනවා. ඉතින් හොඳයි. ඉතින් අපි මේ ලැබිච්ච මේ අවස්ථාව එතකොට අපිට බලමු අපි ඉදිරියට මේ වැඩේ භාවනාව අපි එතකොට අපිට යම් දවසකට අපිට අපි භාවනා කරා කියලා ඉතින් අපිට යමක් ඉතුරු වෙනවා. ඉතින් ඒකත් එක්ක තවත් කාරණාවක් අපිට කියන්න තියෙනවා. ඒ කියන්නේ අපි ওই සම්බන්ධව දවස් 40යි කියපු කතාවට තව එකක් කියනවා නම් ඉතින් අපිට මෙහෙම දවස් 40ක් නෙමෙයි අපි භාවනාව මේ සිහිය ඉගෙන ගත්තාම අපිට පුළුවන් හැමතිස්සෙම මේ භාවනාවෙන් ඉන්න. එතකොට අපිට දවස් 40ක් නෙමෙයි දවස් හැමදාම මේක භාවනාමය දවසක් විදිහට ගෙදර ඒ හුදකලාව හදාගෙන හොඳට පරිසරය හදාගත්තා නම් අපිට මේකෙන් තව හොඳ ඉදිරියක් අපිට ගෙදරදීත් අඩුම තරමේ මේ මට්ටම පරිසම් කරගන්න අපි උත්සාහවත් වෙමු. තෙරුවන් සරණයි පින්වත් ස්වාමින් වහන්ස. සක්මන් භාවනාව වැලි මළුවේ මුල සිට මුළු ශරීරයෙන් බර පාදවලට බර වී ඇති බව දැනින. සක්මන පටන් ගනිමින් නිදහසේ වාර 2-3 ගමන් කරමි. පසුව සිත පාදවලට යොමු කර ගමන් කරමි. පියවර 20-25 පමණ වන විට වම් පාදයේ වල්ලුකර අසල රිදීමක්ද ඇති වී නැති වී ගිය බව දැනිනි. තවත් ගමන් කරමින් දකුණු පිටපැත්තේ වේදනාවක් දැනිනි. එයද ඇති වී නැති වී ගියමි. ගමන් කරන විට ලාවට සේයාවක් ගමන් කරන බව දින 2-3 සිට දැනිනි. මෙසේ සක්මන් භාවනා විනාඩි 50කින් පමණ අවසන් කරමි. පරියංක භාවනාව සැහැල්ලුවෙන් ආසනය මත වාඩි වුනි. ශරීරයේ බර ආසනය මත දරා සිටින බවත් පාද 2 නැමී ඇති බවත් දැනිනි. හුස්ම දෙස බැලුවෙමි. වාර 6-7ක් පමණ දැනුණා මුහුණේ වම් ඇස ළඟ නලියන බවක්. එය ලාවට සීතල බවක්. එයද නතර වී මුළු මුහුණම නලියන බවක් දැනිනි. ඉන්පසු හිස් තැනක බලා සිටිමි. ඇඟ චලනය වන බවක් දැනිනි. කකුලේ වේදනාවක්ද ඇති වී එයද නැති වී ගියේය. තවත් බලා සිටියෙමි. දකුණු මාපට ඇඟිල්ලේ ඉදිකටුවක් අන්‍යුන්‍යාවාගේ දැනි ඒ අවසන් වී
පරයන්කය නිමාවිය. ඔබ වහන්සේලාට නිදුක් නිරෝගී බව ලැබේවා. තෙරුවන් සරණ. ඉතින් හොඳයි අපි මේ උත්සාහය මේ කමටහන මේ පරයංක ඉතින් අපි මේ ගැන දීර්ඝව කතා කරා. ඉතින් ඒකෙදී හොඳට බලන්න මේ දේවල් වල ගෙවී යාම සහ මේකේ අපිට මේ කියන මේ හොල්මන අපිට ගන්න පුළුවන්ද, මේ හොල්මන කොහොමද වැඩ කරන විදිය, හොල්මනට වේදනාව දැනෙනව ආදී අපි ඒ මතක් කරපු ටික තවත් එදිනෙදා ඒ අපි එක සටහන් කරගත්තා නම් ඒ උත්තර පත්‍රයේ ඒ ලැබිච්ච උපදෙස් ඒ ටිකත් අපිට තිබුණා නම් නිතර නිතර පොත බලලා මේක පොඩ්ඩක් අලුත් කරගන්න පුළුවන් නේ. නැත්තම් අතනයි මෙතනයි කිය කිය මේක වටේම යන ගතියක් තමයි අපිට තියෙන්නේ. ඒ නිසා අර පුළුවන් මේකේ අපි භාවනාවේ ඊළඟට මොකද්ද අපි මේ මතු කරගන්න ඕනේ කියන එක. ඇත්තටම අපිට මේ මෙහි කියන විවිධ මට්ටම් වලට අපි පත් වෙනවා නේ. ඒ විවිධ අපි කියමුකෝ මේ මූලික කමඨහන ඉඳලා මේ ගෙවී යාම දක්වා ඇත්තටම හැම කෙනෙකුටම පත් වෙනවා නේ. ඉතින් මේක ඒ ගෙවී යාමට වගේම මේ හිටසට වැඩි වෙලාවක් ගත කිරීමට සහ මේ කෙරෙහි අවධානය තියා ගැනීමට වගේම ඉතුරු ඒ පරිසරයේ තියෙන අනිකුත් කාරණා ටිකත් අපි ඔළුවට ගන්න අවශ්‍යයි නේ. පොඩ්ඩක් පොතපත කියවීමෙන් ඒ කියන්නේ නිදිමත වැඩි දවස් වලට ආදී ඉතින් අපි ගොඩාක් සාකච්ඡා කරුවා. ඉතින් ඒ ඔස්සේ බලන්න මේ දැනෙන දේවල් තව තවත් මේක මෙතනම රැඳී යුතු නැහැ නේ. මේකටත් අපි මේ සංසිඳීමක් දක්වා එව නැත්තම් මේ සබ්බත්වයක් දක්වා අපි මේක ඉදිරියටත් අරගෙන යමු. අවසරයි ස්වාමින් වහන්ස. සක්මන් භාවනාව. සක්මන ළඟට ගියා. හිටගෙන මොහොතකින් මම දැන් මෙතන සිටගෙන ඉන්න ලෙස දැනගෙන වම දකුණ මෙනෙහි කරමින් සක්මන පටන් ගත්තා. පියවර 20ක් පමණ ඉදිරියට ගියා. ඉන්පසු මෙනෙහි කිරීමක් නැතිව සක්මන් කළා. ඉන්පසුව ටිකක් වේලා ගිහින් පාද දෙක දැනෙන්නේ නැතුව ගියා. පුදුම සැහැල්ලුවක් ඇඟට දැනුණා. පරයන්කය. මම දැන් මෙතන වාඩි වී සිටින ලෙස දැනගෙන ආසනයට බර දී පාද නැවෙන ආකාරය දෙස බලා හුස්මට සිත ගත්තා. හුස්ම තුනී වී ගියා. පැය භාගයක් පමණ එසේ සිටියා. ඉන්පසුව පාදයේ දැඩි වේදනාවක් ආවා. ඉන්පසුව ඉරියව්ව වෙනස් කළා. නැවත භාවනාවට ආවා. ඉතිරි පැය භාගයත් එසේම සිටියා. අද දවසේ පුදුම කම්මැලිකමක් හා කෑම කෑවාට ප්‍රියතාවයක් තිබුණේ නැත. කිසිම උද්‍යෝගී බවක් නැත. ගෙදර යන්නත් කම්මැලි. එහෙනම් ඉමු නේද? සක්මන් භාවනාව. මම දැන් මෙතන සිටගෙන ඉන්නා ලෙස ලණු පෙදුරු මත සිටගෙන වම දකුණු ලෙස පියවර 30ක් පමණ ගියා. ඉන්පසුව සිහි නොකර ගියා. සිතිවිලි නැතුව විනාඩි 10ක් 15ක් පමණ සිටියා. සිතිවිලි ආවත් පාදයේ විලුඹට ස්පර්ශ කරන ආකාරයේ බැලීමක් සිතිවිලි බැලීමෙන් සිතිවිලි නැති වුණා. ලෝභ සිතක් නම් මේ ලෝභ සිතක් කියාවි. ලෝභ සිතක් කියා විමසා බැලුවා. එය නැති වී ගියා. මාහට ඉතාමත් කටුක සිතිවිලි වර්ගයක් සිතිවිලි වලයක් යටි සිතේ ඇත. ඒවා වරින් වර මතුවේ. ඒවා අමතක කළ හැක්කේ කෙසේදයි පහදා දෙන්න. මම ඒවා අමතක වනවාට කැමති. සම්නාස පරයන්ක භාව මේක දෙකක් තියෙනවනේ. ඔන්න කියවන්න. කලින් එකක් ඉස්සෙල්ලා කියලා තියෙනවා. දිනේගරදීලා. පරයන්ක භාවනාව. මං දැන් මෙතන වාඩි වී සිටින බව දැනගෙන විනාඩි 5ක් 10ක් හුස්ම දෙස බලා සිට හුස්ම සියුම් වී ගියා. සිතිවිලි වේදනා නැතුව පැය භාගයක් පමණ සිටීමට හැකි විය. කම්පන චංචල දැනුනේ නැත. පරයන්කේ සතුටුයි. සිත පිරීලා වගේ තේරෙනවා. මේ විදියට ගෙදර ගිහින් සිත තබා ගන්න බලාපොරොත්තු වෙනවා. ඔව්, ඇත්තටම පරයන්කේ ගැන අපිට ලොකු විස්තරයක් තියෙනවා. ඉතින් ඒකෙදී ඇත්තටම දැන් ඉතින් තියෙන්නේ පුළුවන් නම් කාපම් බැරි නම් කාපම් තමයි නේ. එතකොට මේ සිතුවිලි කොහොමද මේ වෙන්නේ නෑ අපිට. මොකද මේ අපි ඉල්ලන් කණේම නෙමෙයිනේ නේ. අපි ඉල්ලන් සිතුවිලි වරෙන් කියලා ගත්ත සිතුවිලි නම් අපි එපා කියද්දි නවත්තන්න පුළුවන් නේ. අන්න ඒක තමයි දැන් ටික ටික අපිට වෙනදාට වඩා
මේ ධර්මතාව ටිකක් තේරෙන ගතියකට කැමති වෙන්න වෙනවා. එහෙනම් නැත්තම් මේක බේරෙන්න බෑ නේ. මේක මේ එන කලාව තේරුම් ගත්තා නම්, එහෙම නැත්තම් මේක මේ සිතුවිලි කියලා දෙයක් තියෙනවා නන්නේ මේ ප්‍රශ්න තියෙන්නේ නේ. අපි මේ හිතාගෙන යන්නේ සිතුවිලි තියෙනවා, වේදනා තියෙනවා, මේ සංවේදනා තියෙනවා කියලා නේ. එහෙම හිතාගෙන ගියාම නේ ප්‍රශ්න තියෙනවා කියලා හිතාගෙන ගියාම අපිට ප්‍රශ්න තමයි හම්බෙන්නේ. නමුත් මේකේ අපි මේ දෙයක් නැහැ නේ, මේව අපි අවබෝධ කර යුතුයි. මේක මේ නිසා අපිට මේ කියන ධර්මතාව පිළිබඳව හොඳ අවබෝධයක් අපිට තිබුණොත් පුළුවන් මේක මේ කෙලෙස්නේ අපි යටපත් වෙන්නේ. මේ කෙලෙස් යටපත් වුණාට පස්සේ තමයි අපිට මේ ඊට පස්සේ මෙයා දැනගන්නවා මේ මේ තියෙන විශේෂම අපි කියනවා නම් මේ අනුසේ ධර්ම ටික දැනගන්නවා. මේකට ඉතින් දැන් මාරයාගේ තියෙන ශක්තිය මදි මෙයාව එහෙට මෙහෙට හොල්ලන්න. අන්න ඒ මට්ටමට මාරයා මේ කෙලෙස් මාරයා මේක තේරුම් කරන්ද අපි හැමතිස්සෙම දක්ෂ වෙන්න ඕනේ. උඹට වඩා අපි පියවරක් ඉදිරියින් ඉන්නේ කියන එක. ඒ එතනට අපි කොහොමද එන්නේ කියන එක තමයි අපි මේක කරලා කරලා මේකත් එක්ක හැප්පිලා හැප්පිලා නේ අපි සාකච්ඡා කරමු මේකේ කොහොමද අපිට මේකෙන් ගැලවීමක් ලැබෙන්නේ කියලා නේ. ඒකයි එන්න එන්න යුද්ධේ දරුණු අතර තමයි හැරෙන්නේ නේ. ඒ නිසා ඒකට අපිට අපේ තියෙන ආයුධ ටික හොඳට මෝහත් කරලා හොඳට පුහුණුව කරන්න ඕනේ. එහෙම නැත්නම් සමහර වෙලට අපිට අපි ඒකයි මේ තරඟ එහෙම නැත්නම් යුද්ධ පරාද වෙන්නේ. කොච්චර වැඩ දන්නවද දන්නේ ආයුධ ටික හරියට මලකට බැඳගෙන නේ. ඒ නිසා ඒ සම්බන්ධව ඒ ටික ස්ථීරසාර කරගමු. ඒ ටික අපි කරන ටිකම නැවත නැවත කරලා ඒ ටික හොඳ භාවිත බහුලීකృత කරගන්න පස්සේ තමයි අපිට ආය යනවා එනවා නේ. ඉතින් ඒ වගේ මේ දවස් 10ක දවස් ගානක අපිට අත්දැකීම් එක තැනකට එකතු කරන්න පුළුවන්. තෙරුවන් සරණයි. සක්මන් භාවනාව කරගෙන යාමේදී මෙසේ සිදුවිය. ධාතු වශයෙන් හඳුනාගත් කොටස් එහා මෙහා යන බවද, යටිපතුල තබන උසවන විට එය ෂණයකින් දැනෙන නොදැනෙන ලෙස විනාශ වන බවත් දැකිය හැක. පරියංක භාවනාව අසුන මත සතියෙන් වාඩි වී නාසිකාග්‍රය වෙත සිහිය පිහිටුවා අරමුණේ රැඳී සිටියෙමි. හුස්ම ඉහළ පහළ යන ආකාරය දෙස බලා එහි ලක්ෂණ නිරීක්ෂණය කළ විට පළමු පරිදිම සීතල උණුසුම දිග කෙටි හුස්මෙහි මුල මැද අග ඈත සිට පැමිණෙන බවද නාසිකාග්‍රයේ වෙදී ඉවත් වන බවද දුටිමි. මෙය බොහෝ වාරයක් නොකඩවා දකිමින් සිටියෙමි. මෙහිදී ඇතුළන පිටවන වාතය ප්‍රවාහයක් වාත ප්‍රවාහයක් බාහිර වායුවත් අතර සම්බන්ධයක් ඇති බවත් එකම වායෝ ධාතුවක් බවත් අඳුනා අද්දුටිමි. එසේ සිදුවමින් පවතින දේ දෙස බලා සිටීමේදී වැටහුණේ මෙම ධාතු සමූහය හුස්ම ඉහළ පහළ යෑමේ ක්‍රියාවලියත් සමග වෙනස් වී ඇති බව හා වෙනස් වෙමින් පවතින බවයි. ඉදිරි පියවර සඳහා උපදෙස් ලබා දෙනමින් දෙපා නැමැති ඉල්ලා සිටිමි. ඔබ වහන්සේට නිදුක් නිරෝගී දීර්ඝායුෂ ලැබේවා. ඔකේදී අපි බලන්න පුළුවන් දැන් ඔය අපි දැන් ඔන්න දැන් විපස්සනාව කියන එක දැන් අර මේ තියෙන සැපය එහෙම නැත්නම් මේ ditta dhamma මේ සුඛ විහරණය කියන එක දැන් ටික ටික පාච්චල් කරමින් ඒක කඩමින් ඔන්න දැන් ආපහු මේ විතර්ක කියන එක අපි පටන් ගන්නවා. එතකොට මේ විතර්ක කියන එක අපිට පටන් ගත්තට පස්සේ ඒක ධාතු මනසේ ගාලා හරි මොකක් හරි හැබැයි විතර්කෙත් එක්ක යන්නේ. ඉතින් ඒ මට්ටම සහ අර මේ දෙපැත්තම අපිට ඇසුරු කරන්න ඒ කෙනෙකුට දක්ෂ වෙන්න ඕනේ. මේ සමතේ පැත්ත වගේම අපිට ආනාපාන සතියක දාලා ඉන්නත් පුළුවන්. මේක මේ විතර්කවල දාගෙන ධර්ම මනසිකාරවල දාගෙන ඉන්නත් පුළුවන්. දැන් අපිට මනසේ තියෙනවානේ මේක එන උසස් කියලා නේ. මේකේ මේ මනසිකාරය ධර්ම මනසිකාරය සිතුවිලි වල අපි මේ ගැන පරීක්ෂණය කරන්නේ උසස් කියලා නේ. එහෙම එකක් අපේ තියෙනවානේ. ඒ උසස් හම්බෙනවා ටික ටික ආනාපාන සතිය අමතක වුණ දාට නේ. අපිට මේ මොලේ විකාර වෙච්ච දාට හිතෙනවා මොකද්ද උසස් කියලා නේ. ඒක තමයි මේ සමබර කර ගැනීම. ඉතින් මේක ඇත්ත. ඉතින් එක එක්තරා ආකාරයකට අපි එක එකම එක මට්ටමකට පස්සේ අපි අයින් කළා දානවා මේ දෙකම. එමු නැත්තම් අපිත් මේකේ හුරතල් වෙනවනේ.
ආය හිට යනවා ආපාම හිට යනවා ආපාම හිට යනවා ආපාම හිට යනවා මේකත් මේ දෙක හුරු කරලා මේ දෙකෙන් මෙයාට ඒ එන ශක්තියත් එක්ක තමයි මේ දෙකටම පයින් ගහලා දාන්නේ. ඉතින් ඒ ඒ මට්ටම කියලා ඉතින් අර එකටම මේ එකක් අයින් කරලා එකක පැත්තට නැඹුරුතාවයක් දක්වලා යන්න බෑ නේ. ඉතින් ඒක එහෙම කරන්න පුළුවන් බොහොම ස්වල්ප දෙනෙකුට තමයි, එහෙම කරන්න බැරිත් නෑ, එහෙම කරලා තියෙනවා. ඉතින් ඒ නිසා අපි අර පෙන්නලා දෙන්නේ මේක දෙපැත්තක් තියෙනවා. ඉතින් විතරක වැඩි වුණොත් නිින්ද යනවා අඩු වෙනවා. ඉතින් ටික ටික වෙහෙසටපත් වෙනවා. මේකේ තියෙන සතුට නැතු වෙනවා නේ. ඉතින් සහ ඔය විපස්සනාපත්තේ ওই මට්ටමේ යද්දී අපි දැනගත යුතු තව කාරණාවක් තියෙනවා, පටිවිපස්සනා කියලා. මං කලින් කතා කරලා ඇති. මේ විපස්සනා කරන්නේ කවුද නේ? මේක මේ කරන්නේ කවුද මේ? ඉතින් ඒකත් අපිට අහුවෙන්න ඕනේ. මේ කවුද මේ මානසිකාර කරන්නේ? ඇතර මෙතන තමයි මේකේ කතාව තියෙනවා. අපි හැමතිස්සෙම කතා කරන්නේ මේ මමයව අල්ලගන්න එක. තාම අපි මමයාගේ වැඩ දානවා. අන්න ඒකයි. ඒ ඇතර මමයාගේ වැඩ දාන්න ඕනේ, මමයව අල්ලන්න නේ. අබු නමුත් අපේ කාරණාව තමයි අපි කෙලින්ම හිටසට පස්සේ මමයව අල්ලගන්නත් පුළුවන් සහ මේ විදිහට මානසිකාර කරලා මමයව අල්ලගන්නත් පුළුවන්. ඉතින් අන්න ඒ නිසා මේක යොමු වෙන්නේ මේ කියන අනාත්මයේ පැත්තට, මේ අනිත්‍ය පැත්තට, මේ කියන මමයාගේ පැත්තට තමයි මේක යොමු වෙන්නේ නේ. ඉතින් අන්න ඒ නිසා බලන්න මේ කරද්දී ඒක තමයි අපිට අවුරුදු 3-4ක් විතර ගියාට පස්සේ අපිට හිතෙන්නේ මෙච්චර කල් මොනවද කරේ කියලා නේ. අපරාදී يعني පොඩි වැඩක් තිබිලා තියෙනවා නේ. අපි මේකත් එක්ක මමයත් එක්කම තමයි මේකේ දඟලන්න හදන්නේ. ඉතින් ඒක අහුවෙන්නත් කාලයක් යනවා. ඉතින් බලමු අපි මේවත් එක්ක අපි ඉස්සරහට මේක ගමු හොඳින් හෝ නරකින් නේ. පෙරුවන් සරණයි. සක්මන් භාවනාව. මම සක්මන් කිරීම සඳහා ලනුපැදුරු තෝරා ගතිමි. සක්මණේ වාර 10ක් 15ක් පමණ සතිමත්ව ගමන් කරන විට සුපුරුදු ලෙස මානසිකාරයෙන් තොරව සක්මණ කෙරෙනු දැනේ. එසේම දෙතොල් මතද, හිස් මුහුණ මතද, යටිපතුල් වලද පැතිරෙමින් යන හිරිවැටීම් ස්වභාවයක් දැනුණු අතර එම ඇතැම් හිරිවැටීම් වල සියුම් වෙනස් ලක්ෂණ දැනේ. නමුත් මේ මට නැවුම් අත්දැකීමක්ද නොවේ. මේ දිනවල මේ වෙනදාට වඩා ප්‍රකට වන බැවින් සටහන් කළෙමි. පරියංක භාවනාව. මම පරියංක භාවනාව සඳහා කොට්ටේ මත සතිමත්ව හිඳගතිමි. පසුව දිනෙත් පියාගෙන කය හිඳගෙන ඇති ආකාරය මනාව නිරීක්ෂණය කළෙමි. අනතුරුව හුස්ම වාර 5-6ක් පමණ ගන්නා විට සිත මනසිකාරකින් තොරව කය දෙස බලා සිටිනා තැන්ට ඉබේම යොමු වුණු දැනේ. බොහෝ විට සතිමත් සක්මණකින් පසුව ආරම්භන සතිමත් පරියංකයේදී ඉබේම මෙන් සක්මණේ මත වූ කයෙහි ලක්ෂණ දැක ගනිමින් හිඳ ගැනීම සිදුවේ. එවිට විශේෂයෙන් ආශ්වාස ප්‍රාශ්වාස බැලීමක් එෙහිදී සිදු නොවේ. පරියංකයේදීත් සක්මණේ මෙන්ම හිරිවැටීම් ලක්ෂණ කයෙහි බොහෝ තැන්වලට පැතිරී යනු මැනවින් දැනේ. ඒවායේද සියුම් වෙනස්කම් ප්‍රකටවනු මනාව දැනේ. මෙම හිරිවැටීම් එකට බැඳුණු පැරණි වරහන්තුල රූපවාහිනී තිරයක තිත් වැටෙන්නා මෙන් සෙලවිමින් තිබේ, ගැස්සෙමින් තිබේ. එසේම ඒවා ඇතැම් විට දත් බෙහෙත් පෙනෙමින් ඉතා කුඩා පෙන්මින් කීපයක් බිඳෙමින් යනු දැනේ. විටක වේගයෙන්ද විටක සෙමින්ද සිදුවේ. ඇතැම් විට මේවායින් ඉතාම සුළු ප්‍රමාණයක් සිරුරේම තැනින් තැනට 10ක් පමණ වරහන් තුල පුපුරා යනු ඇතැම් අවස්ථාවල දැනේ. නමුත් මාහට මේ බලා සිටීමට විශේෂ කැමැත්තක් හෝ අකමැත්තක් නැත. රාත්‍රී නිදාගන්නා අවස්ථාව හුදෙකලාව සැතපී ඇති කය දෙසට ඉබේම යෙදෙන අවධානයේදීත් මාහට මේ තොල් මත සිදුවන චලනයන් සියුම්ව දැනේ. ඉතා සියුම් පෙන කැටි තැනින් තැනට බිඳිමින් යනවා මෙන් දෙතොල් නලියනු දැනේ. දෛනික කටයුතු. හිඳගෙන දානය ගන්නා විට නිරායාසයෙන්ම යටිපතුල් කරා අවධානය යොමු වේ. එහිදී යටිපතුල් හරහා ඇරඹෙන සංවේදනා කයපුරා සීරුවෙන් පැතිරී යනු දැනේ. විශේෂයෙන් කරන කාර්යයට අවධානය දෙනවාට වඩා නිරායාසයෙන් සිදුවෙන කයෙහි වැඩසටහනට අවධානය යොමු වීම බොහෝ විටම සිදුවනු දැනේ. ඕනෑම තැනකට කය ගෙන යා හැකි රතයක් මෙන් කයෙහි කර්මාන්‍යතාවයද ඕනෑම තැනකට රැගෙන යනවා යයි දැනේ. ඒත් සමාව මෙනෙවි ගෞරවනීය සාමින් වහන්සේ මාහට කමඨහන් වාර්තා ලිවීමට කිසිදු කැමැත්තක් ඇති නොවේ.
එය මාගේ බරපතල වරදක් විය හැක. නමුත් මට මේ දිනවල බොහෝ දේ පිළිබඳව එතරම් හැඟීමක් නැති බවක් දැනේ. එය ඇතැම් විට මාගේ දුර්වලකමක්ද කියාවත් මා නොදනිමි. මේ වார்த்தාවල යන්නේද සැබෑම අලසකමින් යුතුවය. නමුත් මා මේ දින 10 තුල විවිධ කායික අපහසුතා දැනුණද ඇතැම් විට ඒද කමඨහනක් ලෙස දකිමින් කාලය යහපත්ව ගෙවීමට වෑයම් කළෙමි. මා මෙහි පැමිණියේද සතුටින්ය. නික්මෙන්නේද සතුටින්මය. ඒත් නික්ම යන්නේ පැමිණියාට වඩා සතිමත් බවත් රැගෙන බවද පවසමි. මා හට ඇතැම් විට රළු ලෙසත් මෘදු ලෙසත් උපදෙස් ලබා දෙන ඔබ වහන්සේලාට මේ ජීවිතය තුලම නිවන් සාක්ෂාත් වේවා. තෙරුවන් සරණයි. ඉතින් ඇත්තටම මේ පොඩ්ඩක් කතා කළ යුතු කමඨහන් වාර්තාවක්. ඇත්තටම මේ හොඳයි ඉතින් ඒක ලියලා තියෙන විදිය. ඉතින් මේකෙදි අපිට කාරණා කිහිපයක් අපිට මතක් කරගන්න පුළුවන්. ඉතින් අපි අර සඳහන් කරනම කාරණා ටිකම තමයි එකම දෙයක්. ඉතින් මේකෙදි අපි අර ගත්ත එහෙම නැත්තම් මේ කියන බිඳීම් මේ කියන අර එක දිගට මේ ගලාගෙන යීමේ දැන් හොඳ මට්ටමකට ඇවිල්ලා තියෙනවා නේ. එතකොට මේ කෙනාට ඉතින් මේ වැඩේ ඉදරහට අරන් යන්න පුළුවන්. ඉතින් ඇත්තටම ඒ සම්බන්ධව කියන්න දෙයක් නැහැ. ඉතින් අර කමඨහන් ලිවීම කියන එක ඇත්තටම අනාත්මය කියන්නේ මොකද්ද කියලා දැන් මේ කෙනාට හොඳටම පැහැදිලි. මට කම්මැලි. නමුත් මම කරන්නේ මොකද්ද? මම මේ වැඩේ කරන්න ඕනේ. මොකද නාන්න ඕනේ, කන්න ඕනේ, බොන්න ඕනේ, යන්න ඕනේ, එන්න ඕනේ. ඈ? ඒක තමයි දැන් අපිට නිකන් මේක හරියට මොකක්ද මේ? මේ බර කරත්තයත් අල්ලු කරාම යනවා තමයි දැන් පේන්නේ. නේ? දැන් නිකන් අර මේ පාටි දාන ඒකක් නෙමෙයි තියෙන්නේ දැන් කෙලිම බර කරත්තේ හොඳටම තේරෙනවා මේක බර කරත්තයක් කියලා. නැත්තම් අපි කොච්චර කිව්වත් මේක නිකන් නේද? ජම්බෝ ජෙට් එකක් වගේ නේ පේන්නේ. මෙස් ගාලා ගියා, මේ පැත්තෙන් ගියා, ඒ පැත්තෙන් ආවා. නෑ, මේ මට්ටම වෙද්දී මේක හරියටම නිකන් මේ බර කරත්තයක් අල්ලු කරනවා වගේ තමයි. නේ? ඉතින් බලන්න ඒකත් එක අන්න ඒක තමයි. එතකොට මේ මෙන්න මේ බර කරත්තේ ඒකද ඒක ඒ බර කරත්තේ කොහොමද තියෙනවා? අන්න ඒක තමයි අපි මේ දුක්ඛ සත්‍ය කියන එකේ වචනේ. මේ බර කරත්තේ තියෙනවා. ඒ කියන්නේ රහතන් වහන්සේ කෙනෙක් කියනවා මේ කවුරු හරි අර අපිට මොන හරි මේ ජීවිත අපි කියනකෝ දැන් කවුද කැමති ජීවිතේ තොර කරගන්න හරි නැත්නම් හොරු හරි ආවට පස්සේ මේ කය සහ ඒ කියන්නේ ජීවත් වීම සහ මැරීම අතර වෙනසක් නැහැ. ඒ කොයිලාවෙත් මැරෙමැරි ජීවත් වෙන්නේ නේ. ඉතින් අන්න ඒකයි ඒක තමයි ඒකේ තියෙන අර්ථය. ඉතින් අන්න ඒකයි අර තමාම ජීවිතේ තොර කරගන්න තරම් එතන හැකියාවක් නැහැ. නමුත් එතන තියෙන්නේ ජීවත් වුණත් එකයි මැරුණත් එකයි නේ. ඉතින් අන්න ඒව තමයි ඇත්තටම අපේ තියෙන එහා තියෙන කාරණා. ඉතින් ඒකත් එක තවත් මේ මට්ටම දැන් හොඳට හුරු කරගන්න. මෙතන හොඳට ජීවත් වෙන්න. මෙතන හොඳ අවදිමත් වෙන්න, සතුටින් ඉන්න. නේ? නැත්තම් මේ බෑනේ මූණ අට කරගත්තම අපිට තව ඉස්සරහට යන්න බෑ. තාම මේ ඉපදුනා විතරයි. අන්න ඉපදෙච්ච මේ මෙන්න මේ බබෙක් විතර. තාම තව ලොකු වෙන්න ඕනේ. හැබැයි කාගෙන්වත් දැන් ඉතින් උපදේශයක් වැඩ නැහැ. දැන් මං අද උදේ තිබ්බ වැඩසටහනක මං කතා කරේ දැන් මෙයා හරියට මීටරේ අල්ලගෙන තියෙන්නේ. එහෙට මෙහෙට කරකෝලා තද කරන්න ඕන තැනකින් තද කරලා බුරුල් කරන්න ඕන තැනදී බුරුල් කරලා හරියටම මීටරේ අල්ලන් තියෙන්නේ. අන්න ඒ අවස්ථාවේදී බලන්න මෙයාට දුක්ඛ සත්‍යය වැටහෙනවා. මේ දුක හට ගැනීම වැටහෙනවා. දුක නැතිවීම වැටහෙනවා වගේම මෙතනට ආපු මාර්ගය 100%ක් පැහැදිලි. කොහොමද මෙතනට තමාගේ ඉන්ද්‍රිය ධර්ම ටික හදාගත්තේ කියලා. මේක කෙනාගෙන් කෙනාට වෙනස් නේ. මේ මෙතනට කොහොමද ගන්නෙ? මේ මීටර ටික කොහොමද අඩු වැඩි කරලා හදාගන්නේ හරියටම මීටරේ? ඉතින් ඒක තමයි. ඉතින් ඒකත් එක්ක තවත් මේකට කාරණාවක් එකතු කරොත් මේකට අපිට කියන්න පුළුවන් මේක කොහොමද දැන් ගෙදර දොරට අරන් යන්නේ කියන එක. ඉතින් ඒ ගෙදර දොරට අරන් යෑම මේක දැන් අපි එදිනදා ජීවිතේට නේ. දැන් ඒ උදේ තිබ්බ වැඩසටහනේ කතා කරේ දැන් මේ මට්ටම කොහොමද එදිනදා ජීවිතේට ගන්න කියන එක. අපේ ආයාසයෙන් තොරව කොහොමද මේ 100%ක් මේ දුකේ මේ බැහැලා ඉඳීම බලන දැන් භාවනා කරන්නේම මේ මට්ටමට එන්න
පැහැදිලිද? එතකොට මේ මට්ටමට ගන්න කොහොමද? එතකොට මේකට අපි කැමති වෙනවද? මේ තියෙන විවේක නිස්සිතං, මේ තියෙන නිරෝධ නිස්සිතං, මේ තියෙන විරාග නිස්සිතං කොහොම දරන්න පුළුවන්ද? ඈ, අර මහින්ද මහත්තයා වගේ දැන් සැපද? ඈ, හැබැයි ඒකට අපිට ඒක සැපයි කියන මට්ටමට නිකන් හුරු කරන්න ඕන. අහෝ සුඛං, අහෝ සැපයි තමයි. ඇයි මොකද කියන්නේ? තාම අපිට මේක නිකන් කටුකරෝසනයක් වගේ දැනෙන්නේ. ඒ තාම රාගේ තියෙන චුට්ට කොනක. ඒකයි අපි විරාග වෙන්න විරාග වෙන්න දැන් මේකට හොඳ ජලය පුරවන්න පුරවන්න ඉතින් අර අපේ තියෙන කෙලෙසයන් ටික මේක උතුරා යනවා. ඉතින් එතකොට තමයි ඇට කැඩෙන්නේ. මේ දෙක අතර හැබැයි මොකක් හෝ එක පැත්තක් තමයි වාසි. එක්කෝ කෙලෙස් ගොඩක් තිබ්බට ඒත් ගාලල්ල. හැබැයි මේකට මේ දෙකම අතර අපි හැප්පෙන්න හැප්පෙන්න, ඒ කියන්නේ එතන අපි හුරු වෙන්න හුරු වෙන්න, ඔන්න ඔය මැද තියෙන කෑල්ල තමයි අමාරුම වැඩේ. මේ රාත් උනාට පස්සේ නම් ඉතින් උඩින් යන්න පුළුවන්. එතකන් යන්න තියෙන්නේ මෙහෙම තමයි. බර කරත්තයක් තල්ලු කරන් යනවා වගේ. ඉතින් ඒකට අපි කල යුත්තේ අපි පෙරම, ඒ කියන්නේ මෙතනට එන්න යොදාගත්ත ඒ කෑම බීම ටිකම තමයි. එතනට යොදාගත්ත ආහාර ප්‍රත්‍ය ටිකම තමයි. අපි කොච්චර භාවනා කළාද, කොච්චර ඉන්ද්‍රිය ධර්ම ටික එන්න එන්න වැඩි කර ගන්නවා. ඊට පස්සේ මේ වැඩි කර ගැනීම විතරක් නෙමෙයි, මේ ඉන්ද්‍රිය ධර්ම වල හට ගැනීම, බිඳීම් නේ, නැතිවීම නේ, අන්න ඒ ටික ගත්තා. ඒ ටික අරගෙන ඉතින් මම අර අහපු අර මහත්තයා අහපු ප්‍රශ්නේ තමයි මේක කොහොම, මේක ස්වාමීන් වහන්සේ කොහොමද අපි එදිනදා ජීවිතේට ගේන්නේ කියලා. ඊට පස්සේ මම කිව්වා එතන වෙන්න ඕනේ දැන් ওই කියන මට්ටම අපි පිඩුකරත් ඕකට කියනවා අනිසිතෝ අනුපාදානෝ සතෝ කියලා. ඉතින් මං කිව්වා මේ කෙනාට තමයි රහතන් වහන්සේ කියන්නේ කියලා. මේක එදිනදා ජීවිතයට ගේන කෙනාට. එයාට තමයි රහතන් වහන්සේ කියන්නේ. හැබැයි භාවනාවෙන් මේක එකවරක් අත්දකින්නවා, දෙවරක් තුන්වරක් අත්දකින්නවා, ඒක එච්චර ශක්තිමත් නැහැ. ඉතින් මෙයා දැනගන්න ඕනේ මෙයා මෙතනට ආපු ප්‍රතිපදාවෙන් මෙයා කොහොමද මේක එදිනදා ජීවිතයට දාලා ඒක ස්ථීරසාර කරගන්න කියන එක. ඒ තුල විරාගයත් එක්ක ජීවත් වීම. ඇත්තටම භාවනා කරපු කාලයට වඩා වැඩි කාලයක් වුණේ මේකත් එක්ක මේ සෙටල් වෙන්න. ඒකත් එක්ක ජීවත් වෙන්න. ඉතින් ඒ කාලේ බොහොම හැමෝගෙම උදව්ව ඇතිව. ඉතින් ඒකත් එයාට තේරෙන්න ඕනේ දැන් ලොකු බරක් දාන්න බෑ. සමහර විට විනාඩි 10ක් ඇස් දෙක වහගන්නත් බෑ. අන්න ඒ වගේ ප්‍රාතිහාර පාන්න එපා. බයක් ඉන්න, බයක් සක්මන් කරන්න. පුළුවන් තරම් විවේකයේ දෙන්න, පුළුවන් තරම් නිදහස් වෙන්න, හොඳට කාලා බීලා ඒකට ඒකත් එක්ක ඉන්න. නැත්තම් මේක අනිසි ආකාරයකට මේකට දාන්න ගිය ගමන් නේ මේ උපරිම දාලා තියෙන්නේ නේ. ඉතින් අන්න ඒ නිසා ඒක තමයි ඊට පස්සේ මෙයාට තේරෙනවා මේ මොකද්ද මේකට කරන්න ඕන කියන එක. තාම විශිෂ්ටයි. දැන් මේ මෙතනදා දැන් අපි ආපු ක්‍රමයට වඩා දැන් මෙයා ජීවත් වෙන්න මෙයා මේ වගේ පහසුවක් අවශ්‍යයි, විවේකයක් අවශ්‍යයි. මොකද ගොඩාක් ඉතින් මේ ගැන කතා කරන නම් දවසක් වුණත් කතා කරන්න ඕක. ඉතින් ඒක ඇත්තටම ඉතින් මෙයා දන්නව මොකද්ද කරන්න ඕනේ කියලා. මේ සහ අර මේක දැන් පරයන්කෙන් ගත්ත දේ, එහෙම නැත්නම් මේ උඩුගමත ගත්ත දේ කොහොමද ගෙදරට අරන් යන්නේ? කොහොමද ඒ සරල අරමුණක් එක්ක අපි ඒක කොහොමද අපි ජීවත් වෙන්නේ කියන එක අන්න ඒ වැඩේ අල්ලගත්තේ නැත්නම් ආපහු අපිට ආපස්සට එන්න වෙනවා. ඉතින් අපි මේ මැණිකක් අතට අරගෙන තියෙන්නේ බලමු මේක එන්න එන්න උපදා ගන්නවද නැත්නම් මඩක ඇතුළක ගොමක දාලා තියා ගන්නවද කියලා නේ. ඇතවිත මේ වගේ අත්දැකීම් උපයන්න පුළුවන් අනිත් හැමෝටමත් මේ ප්‍රත්‍යක්ෂ මේක මොකද අපි කියන එකක්වත් නේ. එහෙම නැත්නම් මේක මහාන වෙලා ගත්ත දෙයක්වත් නෙමෙයි නේ. මේක මේ සාමාන්‍යයෙන් භාවනා කරලා නේ, සාමාන්‍ය සීල සමාධි ප්‍රඥා නේ. ඉතින් අන්න ඒකයි. ඒ නිසා අපි ওই මට්ටම හොඳයි රැකගන්න. තව මේකට ඉගෙන ගන්න දේවල් ගොඩක් තියෙනවා. උඩුගමට එන්න ඊළඟ පාරත්. තිරුවන් සරණයි. සතිමත් ඇවිදීම. සතිමත්ව ඉරියව්ව දෙස බලා සිට දුවන සිත කය තුල තබා ගනිමින් පාදේ යටිපතුලට සිහිය තබා සක්මන පටන් ගතිමි. මනසින් සිතුවිලි මවා දුන්නත් ඒ වාට ඉඩ නොදී ඉරියව්වේම සිත පිහිටුවා ගතිමි.
එහිදී පාදවලට යටිපතුලට දෙන්න සැපයද දුකද දැනගනිමින් එහි ඇතිවෙන හටගැනීම නැතිවීම දැක මෙහිදීද සියලුම දේවල් සිත විසින් පාලනය කරන බව දැනගත්තේය. යටිපතුලද සක්මනේදී දෙන්න හිස් තැනද අමතක කොට සිහියෙන් මෙතන ඉන්න බව පමණක් දැනගෙන ගලා යන දෙයට ඕනෑ විදියට සක්මන කෙරී යාමට ඉඩදී සිටියේය. පසුව සතියද නොමැතිව සමබර වීරයෙන් සක්මන කරගෙන ගියෙමි. සතිමත්ව පියවර 20ක් 30ක් පමණ යාමට හැකි විය. සතිමත් පරයන්කය සතිමත්ව කොට්ටේ මත හිඳගතිමි. පිටිපසට දැනෙන තද බවත් සමග සිහියෙන් මම මෙතන යන සිටිවිල්ලෙන් යුතුව අවටින් එන ප්‍රපංචවලින් ඇතිවන සැප දුක් වේදනාවල් ගණන් නොගෙන ඉන් ඇති වී ඉන් ඈත් වී සතිමත්ව දුවන සිත කයේ තැන්පත් වෙද්දී ආශ්වාස ප්‍රාශ්වාස ප්‍රකට විය. එහිදී කයේ සිදුවන විවිධ වෙනස්කම් නිරීක්ෂණය විය. කැඩෙන තැන්ද ඇති බව සිහියට අසු විය. හුස්ම පටන් ගැනීමත් ඉවරවීමත් නැති ආශ්වාස හුස්ම පටන් ගැනීමක් ඉවරවීමක් නැති ආශ්වාස ප්‍රාශ්වාස දෙකම එකක් විදියට කැඩි කැඩි අරමුණක් සමග ගලා යන ගතියක් ඇති බව වටහා ගත්තෙමි. ඒ අතර හිස්තැන් දෙසට සිත යන ඇති ආපසු එන හැටි එයත් අමතකීවි යන්නේය. මෙසේ කිසිවක් නැති ලෝකයක හොල්මනක් මෙන් සතිමත්ව විනාඩි 15ක් පමණ සිට පැයක පරයන්කය නිමා කළෙමි. පින්වත් ස්වාමීන් වහන්සේට තෙරුවන් සරණයි. ජාන්තන් කියපු දෙයක් ඔලුවට අරගෙන තියෙනවා එකෙක් හරි. ඉතින් ඒක හරි වටිනවා. ඉතින් බලන්න මේ විදිහට පුරුදු කරලා සහ නිදහසේ සක්මන් කරන්න. දැන් ඔය ඒ මට්ටමට ආවට පස්සේ බොහොම නිදහස් වෙන්න, නිදහසලා භාවනා කරන්න. ඉතින් ඒක පොඩ්ඩක් අලවේගෙන වගේ යනවනම් ටක් ගාලා ආපහු දාන්න. මොකද කාලයක් තිස්සේ අපි පුරුදු කරලා තියෙනවනේ කමට. අන්න ඒකයි. ඒකේ ඉඳලා අපිට මේ අපි කියමුකෝ අපි ඇවිදන් යනවා කියලා අල්ලෑලි දාපු බැල්පාලමක නේ, ඒකේ එකෙන් එක පැනකට පැනකට යන්නත් පුළුවන්, නැත්තම් දෙක තුනකට පයින්නත් පුළුවන්. අපේ කකුල් අත පය දෙක තියෙනවනම් නේ මේක පිළිවෙලට යන්න ඕන කියලා ටක් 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 ගගලා එහෙම යන්නත් පුළුවන් ඇති. නමුත් අපි දන්නවනම් ඉදිරියේ මොකද්ද වෙන්න ඕන කියලා දන්නවනම් නේ අපිට ඒ හැකියාව තියෙනවා කියලා දන්නවනම් අපිට ඉතින් 3-4 මෙතන ඉඳලා අතනට යන්න පුළුවන්. පියවර 4 යන්න පුළුවන්. ඉතින් අපි යනවා, එක තියෙනවා, ආය වඩ පිට බලන දෙක තියෙනවා. ඉතින් අන්න ඒ නිසා බලන්න, හොඳට ඉදිරිය බලන්න, ළඟ බලන්න එපා. ඒ කියන්නේ මේ මට්ටමට ආපු කෙනෙක්ට නේ ඔළුව උස්සලා පොඩ්ඩක් ඈත බලන්න. එතකොට ඒකට අනුව අපිට සමහර විට මෙහෙ යන්න වඩා මේ පැත්තෙන් යන්නත් පුළුවන් වෙනවා නේ. ඒ වගේ පොඩ්ඩක් ඇස් දෙක පොඩ්ඩක් අරින්න, පොඩ්ඩක් හැට ඇහැ අරේ මේ පියාගෙන නේ. අපි ඒකට කියනවානේ ආලෝකෝ උදපාදි, ඥානං උදපාදි, පඤ්ඤා උදපාදි, විද්‍යා උදපාදි නේ. මාර්ගය හරි හරි තේනා ආය අනම්මනම් වැඩක් නැහැ නේ. ඒ නිසා බොහොම විශ්වාසයෙන් අපි යමු ගිහිල්ලා මේ වැඩේ හොඳට බොහොම ක්‍රමසහවිදි, කාටවත් දැනෙන්නේ නැතුව, කාටවත් තේරෙන්නේ නැතුව, විශේෂයෙන්ම අපි කියන්නේ තමාටවත් දැනෙන්නේ නැතුව යන්න ඕනේ මේක. තමාට දැනුනොත් ආත්මයි නේ. මේ අනාත්මයි කියන්නේ තමා දන්නෙත් නැහැ ඔබ භාවනා කරනවාද මොනවා කරනවාද කියලා තමා දන්නෙත් නැහැ නේ. ඉතින් ඒ වගේ හරි සූක්ෂම වේ යුතුයි මේ ඉස්සරහට මේ කියන මේ විපස්සනාව මතු කරගන්න, ඒ තුල ජීවත් වෙන්න. ඒක අඩුම තරමේ අපි කියමුකෝ දවසකට අපිට කරන්න පුළුවන් විනාඩි 10යිද, ඒ 10 හැමදාම කරන්න ඕනේ. නැත්නම් පළවෙනි දවසේම පැය 5ක් විතර කරනවා, ඊළඟ දවසේදී ඩවුන් නේ. ඒ වගේ මේක අර අපිට බැරි ඔය වගේ දේවල් අපිට විනාඩි 10ක් කරනවා, ඊළඟ දවසේ විනාඩි 20ක් කරනවා, ඊට පස්සේ ආයෙ 10ක් කරනවා. ඉතින් එතකොට අර හැමදාම මේක තියෙනවනේ අපි අතේ, අපි උපයෝපදේ හැමදාම අතේ තියෙන. එතකොට ඉතින් මැරුණොත් බය නැහැ නේ, මොකක් හරි අමලියක් වුණත් බය නැහැ නේ. අපිට ඕනම ඉරියව්වක ඒක පවත්වන්න දන්නවා නේ. ඇඳේ හාන්සි වෙලා පවත්වන්න දැනගන්න ඕනේ. ඉඳගෙන ඇවිදින ගම නේ, ඇයි මොකක් හරි අතප්පයක් ගලවලා ගියා, ඊට පස්සේ ඇඳේ නින්නේ, ඒත් ප්‍රශ්නයක් නැහැ අපිට. අයියෝ අරේ යන්න නැහැ නේ, සක්මන් කරන්න නැහැ නේ, එහෙම චරිචුර ගන්න එපා.
ඒකයි හතර ඉරියව්වෙන් මේක හුරු කරලා තියෙන්නේ. එකක් බෑ කියලා ප්‍රශ්නයක් නැහැ. දැන් ඔය අම්මා හිටියා. අම්මට මේ ඉඳ ගන්න බෑ මෙහෙම. එතකොට පරයන්ක කරන්න මං කියන්නේ භාවනා කරන කෙනෙක්ට එහෙම වුණොත් ඉතින් මෙහෙම ඉඳ ගන්න බෑනේ. එහෙනම් එයාට ඊළඟ ඒවට දාන්න පුළුවන් වෙන්න ඕනේ. ඇයි මෙයා දන්නවා ඕනම ඉරියව්වක ඕනම තැනක ඕනම කොඩි ගහක් යට ඕනම මේ පිරිසක් එක්ක තමාට ඉන්න පුළුවන්. නැත්තම් මේ උඩුගමටම එන්න ඕන. ඈ හදිස්සියකට හරි බැරි වුණොත් ඉවරයි. භාවනා ඉවරයි. අන්න ඒක ඊට පස්සේ මං කියන යමල්ල ගමේ පන්තල් වලට යමල්ල අනම්මනම් බලන්න එතනද ගන්න පුළුවන්ද කියලා. අන්න ඒ වගේ තව ඉතින් කියන්න දේවල් තියෙනවා. ඉතින් ඒව හුරු කරන්නේ නැත්තම් මේව කිව්වට පස්සේ නිකන් අනිත් කට්ට හිතනවානේ අනම්මන. ඒ නිසා තමාම දැනගන්න. තමාම දැනගන්න මේක ඕනම තැනක මේක කරන්න පුළුවන්. ඒකට බුද්ධ අනුස්මතියවත් මේ මරණ අනුස්මතිය ඕනේ. ඒව අවශ්‍යත් නැහැ. ඉතින් ඊට එහා මම කියන්න යන්නේ නැහැ. ඒ වගේ බොහෝම අර මේ පැහැදිලි කරගන්න වැඩේ පැහැදිලි කරගන්න. වැඩේට වෙන මොකක්වත් ඕනේ නැහැ. හුස්ම තියෙන එක විතරයි මේ මැරෙන්නේ නැතෝ තිබුණා නම් ඇති. නේ? එතනද ගන්නද? ආයි මේක නේද? ඉතින් හිතාගන්න කොච්චර දෘෂ්ටි ගොඩක් කඩලා යනවද කියලා මේ වැඩේට. නේ? අපි වැඩේට අමතරව අපි හැමතිස්සෙම ඉන්නේ අයිස් මේ අයිසින් පුරවලා අනම්මනම් දාලා තියෙන හැබැයි කේක් චූටි කේක් කැල්ලක් තමයි තියෙන්නේ. නේ? අපි දාගෙන සුදු වැඳගෙන මේකප් කරගෙන නේ? මේ අන්න එක මේ හරයට අපි ගියාට පස්සේ ඒක තියෙනවද නැද්ද කියලා වුණත් තව කෙනෙකුට බලන්න පුළුවන්. ඇයි නිකන් රඟපාන්නේ? ඈ නිකන් පෙන්වන්න උත්සාහ කරන්නේ. මම මෙච්චර දවස් ගාණක් කරලා තිනවා. ඔව් අපේ ස්වාමීන් වහන්සේනම් පැය 10 10යි 15යි කියලා ලියාගෙන ඉන්නවා භාවනා මෙච්චර කරලා තිනවා කියලා. මොකට? අපි දන්නවානේ. මේ අපි ඉන්නේ පැය අපි අවදීන් ඉන්න පැය 18ද 20ද අපි දන්නවා. අපිට ඉතින් ගණන් හදන්න පුළුවන්. මොකද පැය 24 වෙනකම් කරලා ඕක ඒ වෙලාවට හද දැව දැක්කෝ. හරි කොච්චරද කියලා බලන්න පුළුවන්. ආය ලියා ගන්න ඕනේ නැහැ. අපි දන්නවා පැය 18ක් විතර අපි 100න් ඉන්නේ භාවනාවෙ ඉන්නේ කියලා. නේ? ආය ලියන්න ඕන නම් ඕන නම් එතකොට හරි බලන්න. අවුරුදු 8ක් බලන්න. අතෙන් මෙච්චර මාන්තය ගාණින් වැඩි කරා. කොච්චරක් වෙනවද කියලා? අර ගොනනේදී හුප්ප ඉරිනවා හැම කිව්වට පස්සේ. ඇයි ඒගොල්ලෝ ලියලා තියන්නේ මේ අනම්මනන්නේ? ඒ බලන්න ඒ සියුම් තැන්වලදී මේ මම රින්ගන හැටි. අන්න ඒකයි කියන්නේ මේ මමයා මේක ගැන හදහැරුවාම අඩමු තරමේ මේ දවස් ගාන හරි ලියනවා මේක යටි. ඈ මොකද්ද? නෑ ඇත්තට මේවා සියුම් කාරණා. හරිද? ඇත්තනම මේ භාවනා කරන්න දෙයකට අනිවාර්යෙන් ලියන්න ඕනේ වගේ දේවල්. එතකොට උනන්දු වෙන අද 10යි. හෙටත් අනිවාර්යෙන් 10යි. හා ඔන්නෝම ලියන්න ඕනේ. හැබැයි මේ කාරණාව තේරෙන ගමන් තමයි ඉතින් අපි මේ ඈ ඒක තමයි දහස් ගාන යනවා කියන්නේ. දැනෙන්නේ නැතුව යන්න. ඈ දැනුමකුත් නැහැ ඉතින් ඒතකොට යන්න ප්‍රමාණයන් හිත හිතා ඉඳලා භාවනා කරන්නත් බෑ. ඉතින් අපි හිතේ තියාගෙන ඒක වඩන කොට ඒක තමයි මේක අර එක පැත්තක් නෙමෙයි. මේකේ අපි පුහුණු කරන්නේ මේ වගේ දේවල්. එහෙම නැත්නම් අපේ දක්ෂතා ඒ දක්ෂතාවලින් ප්‍රයෝජන ගන්න තමා දැනගන්න ඕනේ වැඩේට ඕන විදිහට. නේ? එතනට ගැළපෙන විදිහට. දැනේ හැටියට කොහොමද එනේ ගන්න? නේ? වැඩි සද්දබත දාන්ගෙනවා නම් කට්ටිය මම කියන්නේ මට පුළුවන්. මම දන්නවා. මම මොකද කියන්නේ? ඉතින් කට්ටිය නිකන් දන්නා වගේ ඉන්නවනම් අපි බෝඩිය පාඩුවේ ඉන්නව නිකන් පොඩි එකෙක් වගේ. නේ? දන්නේ නැහැ දැකලත් නැහැ. නේ? ඉතින් ඒ විදිහට තැනේ හැටියට ඒ නායකත්වයේ උණු නම නායකත්වයේ දෙනවා. නේ? රැළේ පිටිපස්සට යන්න ඕන නම් පිටිපස්සලා ඉන්නවා. අන්න ඒකයි. ඉතින් මේකේ ඇතුලේ තමයි දැන් තමයි ඇත්තටම වැඩේ තියෙන්නේ. නේ? බලමු අපි 6-7 දෙනෙක් වань හොඳ ටීම් එකක් විදියට හදාගන්න. බලමු. ඉවරද කම්පටන් වර්තා? ඉවරයි නේ. එතකොට ඉතින් මගේ ප්‍රශ්නෙට කවුද උත්තරේ දෙන්නේ? මේ සූත්‍ර අපි කතා කරපු වචන 10කින් 15කින් දෙන්න ඕනේ. මේ පැය ගණන් දෙන්න බෑ. වචන 10කින් මේ කාරණාව කියන්න ඕනේ. අද කමටහන් ලියපු නැති කට්ටිය අතෝසෙන් බා. 1 2 හරි දන්තලෙකින් පටන් ගන්න. ඔව් ඊට පස්සේ වල් ලියයි නෙමු. මයික් එක ගලව. ඒක තේරිච්ච ටික කියන්න. තේරුණ ටික කියන්න.
මොකක්ද අපිට භාවනාවේ තියෙන හැප්පෙන, ඒ කියන්නේ අපි දවස ගෙවද්දී දවසේ දුක්ඛ සත්‍යයට දාන්න පුළුවන් ටික මොකද්ද? මොන පැත්තද වැඩි? ඒ වගේම අපි ඒ මේ සම්බන්ධව දැන් බණ අහගෙන හිටියනේ, නේ? බණ අහගෙන හිටියාම මේ භාවනාවත් එක්ක මේකෙදී අපි මොකද්ද අපිට මේ වැඩසටහනේ අපි තව පොඩ්ඩක් ඉස්සරහට ගියොත් එහෙම මේ මේ සූත්‍රයෙන් කියපු කාරණාව තේරුණාද? මම මොකක්ද තේරෙන්නේ කියන්න බලන්න. පැහැදිලි කරන්න ස්වාමීන් වහන්සේ. ඒක තමයි මේක සරලව තේරුම් ගන්න ඕන. කොහොමද අපි භාවනාවට මේකේ තියෙන වැදගත්කම? ඉස්ලාම මේ මැද මාවත මධ්‍යම ප්‍රතිපදාව ඒකත් එක්ක ආපු මේ සම්මා දිට්ඨිය කියන කතාව ආර්ය අෂ්ටාංග මාර්ගය ඒකෙදී තිබුණ දුක හට ගැනීම, දුක කියන එක, දුකේ නැතිවීම, මේ නිරෝධය කියන එක, භාවනාවේ තියෙන හැප්පෙන තැන් ඒවට අපි ඒක විසඳීම, ඒකට ගන්න ක්‍රමවේදය, මේ එක කරුණක් හරි කමන්නේ. මොකද්ද මධ්‍යම ප්‍රතිපදාව කියලා අපිට තේරෙන්නේ මොකද්ද? දැන් අවුරුද්දක් දෙකක් භාවනා කරානේ, ඊටත් වැඩි ඇති. අත්තනම දැන් මේ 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 හදිස්සිය හරි කවුරුහරි ඇහුවොත් එහෙම හරි මෙහෙම හිතන්නකො. දැන් අපිට උත්තර දෙන්න එපා. කවුරුහරි ඇහුවොත් මේ මොකද්ද අප්පා, මේ ධම්මචක්කප්පවත්තන සූත්‍රය කියන්නේ මොකද්ද? මේක කොහොමද භාවනාවට යොදාගන්නේ කියලා ඇහුවොත් එහෙම කොහොමද අපි උත්තරයක් දෙන්නේ? හැමදාම අන්තිම දවසට මේක බලාපොරොත්තු වෙන්න ඕනේ නැද්ද? වැඩක් නැහැ. මොකද ලීලෙවන ඕන ගෙදර කියලා මැසේජ් එකක් දානවා. තවන්නේ මැසේජ් එකක් තව. හරි ඊළඟට අද ලිව්වේ නැති. හරි එක්කෙනෙක් මම ලියාපු එක කියවන්න ඕන. බෑ බෑ ලියාපු එක කියවන්න එපා. දැන් මම ලිව්ව වෙලා යන හින්ද මේ ටිකක් අද කරන්න දැන් මම කියවන්න තිබ්බනේ. මම නේ මම අහන්න එතකොට හරි. හරි. අන් දැන් ධම්සක් පැවතුම් සූත්‍රය ගැන සම්හස සූත්‍රය ගැන අහන්නේ. ඔව්. ඒක කොහොමද කෙනෙක් ආවට පස්සේ මේ සූත්‍රයෙන් කොහොමද අපි භාවනාවට දාගන්න කියලා නිකන් බණක් කියන්න වගේ කිව්වොත් වචන 10කින් 15කින්? ඇත්තරම මේ ධම්සක් පැවතුම් සූත්‍රය මම පුංචි කාලේ ඉඳන් මුඩ ආසාවෙන් අහන සූත්‍රයක්. net fm එකේ මම දාගෙන අහනවා. නමුත් මම මේකේ තේරුම සිංහල තේරුම සතිපට්ඨාන පොත්වලින් බලලා කියෙව්වට මට ඒක තේරුම් ගත්තේ මෙන්න මේ අවස්ථාවේ විතරයි. මේ දාසි 10 මේ දවස් 10 තුලදී අපට දුන්නු මේ දේශනාවන් වලින් තමයි මම ඒකේ ඇත්ත තේරුම දැනගත්තේ. ආලෝක උදපාදී අර්ක මේක කොයි විදියට කියවුවා වුණත් එතෙන්ට යන්න හැටි අපි අවබෝධ කරගත්තේ මෙන්න මේ ධර්ම දේශනාවලින් කියන එක මම ගොඩාක් දුරට අද කියන්න හිටියේ. ඒක නම් හරිම සතුටුයි. අපි සක්මණ පාරියන්කය කළා මෙතනින් ලැබුව ඒ අත්දැකීමත් එක්ක මගේ මේ තැනට ගියා කියන එක මම තේරුම් ගත්තා. බුදුන් වහන්සේ දේශනා කර පළමු ධර්ම දේශනාව වුණාට ඒකේ හරය හරියට දැනගත්ත මේ අවස්ථාවේදී මේ දවස් 10 තුලදී ඒක නම් පුදුම සතුටක් මට. මම මෙච්චර කාලේ ජීවිතේ ලබපු පළමුම හොඳම ධර්ම දේශනා ටික කියලා මම හිතනවා. මට මං අහපු උත්තරේ නම් ආවේ නැහැ. ඒ කියන්නේ සක්මණේන් අපි එතනට යනවනේ පරියන්කින් එකතෙන්ට යනවා අපි ඒ අවබෝධය යටිපත් වලින් දෙන්න අවබෝධය. ඒව නෙමෙයිද බලන්න සම්මහස? ඒව ගැන නෙමෙයිද අහන්නේ? නෑ අපි දැන් මේක හිතාගන්නකො පොඩි ළමෙක් ඇහුවා කියලා. අන්න එතකොට හොඳයි. හොඳට අපිට සපේල උත්තර දෙන්න. අපි කියමුකෝ 6 වසරේ 7 වසරේ ළමෙක් ඇහුවා ආච්චි අම්මේ මේ මොකක්ද අප්පා මේ ධම්මචක්කප්පවත්තන සූත්‍රය කියන්නේ. අපි එතකොට කියන්න ඕනේ භාවනාවේ තියෙන මේ දෙයින් එහෙම නැත්නම් භාවනාවත් එක්ක විස්තර කරන්න කිව්වොත් වචන 10කින් මැද කියන්නේ මොකද්ද? මේ මැද මාවතක්. ඇයි පැනෙන්නේ මැද මාවතක්? අපි දුක විඳිනවා සැප විඳිනවා ගොඩාක් හැම දිනම ගෙදරක ජීවත් වෙනකොට දුක කියන දේ ගොඩාම දැනෙනවා. ඒ වගේම සැපත් දැනෙනවා. ඒ දෙක අතර යන තමයි මේ දේශනාවෙන් වැඩියෙන් පැහැදිලි කරන්නේ. අදුක්කම සුඛ කියන එක. ඒ කියන්නේ පුංචි ළමයෙකුට අදුක්කම සුඛය කියන එක තේරෙන්නේ නැහැ. දුකක් නැති සැපත් නැති. අපි වේදනාව දුකක් හිතේ හිටිනවා. සමහර වේදනාවල් අපි දුකක්
නෙමෙයි ඒක සැප වේදනාව. දුකයි සැපයි වේදනාව දෙකක් තියෙනවා. ඒ වගේ තමයි සතුටයි අර අපි මේ මොකද අර මේ දුක මේ දෙකටම මැදිව යන මධ්‍යම ප්‍රතිපදාය මැද පිළිවෙතේ කියන්නේ ඒ දෙකම අතරේ අදුක්ඛං සුඛේ යන එක තමයි මේ මෙතන වටිනාකම. ඔව්. තව මේකට වෙනස් අදහසක් තියෙනවද? ඒක හරිද? ඒක හරිද? සරාබුදුක මේක මේක හරිද? නැත්නම් මේකට තව එකතු කරන්න දේවල් තියෙනවද? තියෙනවා ගොඩක්. මොකද කරන්නේ? මේ කවුද පිටිපස්සේ කවුද නමක් තවතකයි? මේ ලිව්වද අද? මාතා ලිව්වනේ. එහා පැත්තේ ලිව්වද? බේරිලා. එහා පැත්තේ ලිව්වද? ලිව්වා? ආ එහෙනම් බේරිලා. හරි දෙන්න අම්මට. මේකට එකතු කරන්න මොනවද තියෙන්නේ? මේ දැන් තවත් 10ක් බණ අහලා. ඒක වචනයක් එකතු කරන්න ඒ ඇති. අපව වෙනවා කියලා කියන්නේ ඒ ඇති. නේ එහෙමනේ. එතකොට ඒකත් මේකට එකතු වෙනද? දැන් නැත්තම් එන්නේ නැහැ කියලා තමයි ඊයේ වෙනකන් හිටියේ. ඉතින් අද හිතෙනවා එනවා කියලා. නෑ ජීවිතේ නෑ බැරි කම නෑ පුළුවන් බෑ නෑ බැරි නෑ තේරෙන්නේ නෑ. හරි ඒකත් උත්තරයක් තමයි. හරි තේරෙන්නේ නැද ඒකත් උත්තරයක් තමයි. හරි දෙන්න මේ මෑනුවල් අපේ ඉස්රායිල් මෑනුවල් ලිව්වද අර කමට නෑ. හරි දෙන්න මයික් එක. ආය අර මෙහාට දෙන්න ඊළඟ එක කරදී බැරි නම් එච්චරයි. හරි කමන ලිවන් වල කමන කියන්නේ කතා කරෙත් නැහැ නේ වැඩි. කටි කියන්නේ ඔය. හා කොහොමද මේ සූත්‍රය ගැන කවුරැයි ළමයෙක් ඇහුවොත් මේ ධම්මචක්කප්පවත්තන සූත්‍රය ගැන ළමයෙක් ඇහුවොත් ආජය මොකද දැන් දවස් 10ක් ගිහලා කොරේ කියලා ඇහුවොත් කොහොමද ඒකට සාධාරණ උත්තරයක් දෙන්නේ ළමයට තේරෙන්නේ? අපි කරනේවා මේ අපිටවත් තේරෙන්නේ නැහැ. ඒකයි මම කියන්නේ. ඒ අපිට තේරෙනවා තව කෙනෙකුට කියලා දෙන්න ගියාම අපි කොච්චර මේක මේ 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 ඔව් මොනවාද අපි මේ අපිට තේරෙලා තියෙන්නේ කියලා. ඒක කියයි ලොකු සංහස කියන්නේ ඒකයි. මේ මේ පොඩි ළමයෙක් අල්ලගෙන කියලා දෙන්නේ මේක. ඒ තරම් අමාරු දෙයක් නැහැ. වහ කෑවා වගේ තමයි. මහා ලොකු පඬිතුයෝ. නේද වචන 10ක් කතා කරගන්න බෑ. කොතනින්ද පටන් ගන්න මේක වැඩේ? ස්වාමින්වහන්ස ධම්මචක්කප්පවත්තන සූත්‍රය කියන්නේ ඉතින් ළමයට කියලා දෙනවා මෙහෙම. මේ මුලින්ම අපි බෝසත්ත්වය බුදු වෙලා පස්වග තවුසන්ට දේශනා කරපු සූත්‍රයක්. ඒකේ තියෙන්නේ අංශ දෙකක් තියෙනවා. කාමසුගල්ලිකාණ යෝගයයි අත්තකිල මතාණ යෝගයයි. කාමසුගල්ලිකාණ යෝගය කියන්නේ සැප විඳින එක. අත්තකිල මතාණ යෝගය කියන්නේ දුක් විඳින එක. ඒ දෙකේම නැතුව මැද මාවතේ ගියොත් අපට මේ ධර්මය අවබෝධ කරගන්න පුළුවන් කියන එක. කෙටියෙන් තමයි මැද මාවත තව ටිකක් මේ කිව්වොත් එහෙම. මැද මාවත මෙදවල් මාවත ආයෂ්ඨානෙත් නෑ හිමීට යන්නෙත් නෑ මේ ගානකට යන ගානකට යන. ඉතින් ආර්ය අෂ්ටාංගික මාර්ගය තමයි ඉතින්. ඔව් මොකද්ද ඉතින් ආර්ය අෂ්ටාංගික මාර්ගය කියවල ළමයා දන්නේ නෑනේ. ඒක තමයි. ඒක තමයි කියන්නේ. දන්න භාෂාවෙන් කියන්න ඕනේ. දන්න භාෂාවකින් ළමයන් තේරෙන භාෂාවෙන් කියන්න ඕනේ. ඊළඟ පාර ලෑස්ති වෙලා ඉන්න. නේද? මට කියන්න තියෙන්නේ හරි දවස් 10ක් අපි බීරන්න නිකන් වීණා වාදනා කරා වගේ තමයි. ගඟට කපු විණි වගේ තමයි. මේක තමයි කියන්නේ. කොහොමද අපි ළමයට මේක කියලා දෙන්නේ? ළමෙන් ගැහුවා. දැන් ළමයි මොකද කරන්නේ? අන්න ටිකක් සරල කරලා. ළමයි මොකද කරන්නේ? ළමයි දඟලනවා. ආ? අන්න හරි කණා බොනා තෙල්ලම් කරනවා. එතකොට දැන් මේකෙදී අපි කොහොමද මේක පටන් ගන්නෙ? මේක දැන් මධ්‍යම ප්‍රතිපදාව කියන්නේ මොකද්ද? මේක එක තැනකට වෙලා පුළුවන් තරම් විවේක වෙන එක.
නේ බොහොම දඟලන්නේ. කියන්නේ දඟලන වෙලාවල් තියෙනවා. අපි දඟලන්නේ නැතුව ඉන්න පොඩි පොංචි වෙලාවක් තෝරගන්නවා. නේ ඒ වෙලාවට අපි දඟලන්නේ නැහැ. ඒක තුල අපි ඇස් දෙක වහගෙන අපිට ඉන්න පුළුවන් දැන් පොඩි ළමයි ඇස් දෙක අරගෙන එහෙට මෙහෙට නේද විකාර කරනවානේ. එහෙම නැත්නම් පාඩම් පොතක් ගත්තාම නේ බලන්නකෝ මේ පොත අතේ තියාගෙන නේ එක්කෝ වෙන වෙන දේවල් මනස්කාත කල්පනා කරන්නේ නේ. එහෙම නැත්නම් ෆෝන් එක ඔබනමමයි වැඩි. ඉතින් කොහොමද අපි මේ තුල මේ කියන කාරණාව අඩමුදම මේ කියන මේ මැදපිළිවෙත කොහොමද අපිට තියෙන ඒ ආගේ තියෙන කාරණාත් එක්ක අපි කියලා දෙන අපිට විභාග තියෙනවා. ඒවා ටික අපි අනාගතයේ සැලසුම් කර යුතුයි. අනාගතයේ මෙවැනි දුකකට පත් වෙන්න තියෙනවා. ඒ නිසාවෙන් අපි මේ ඉදිරියදා කරන පාඩම් වැඩ කටයුතු ටික මේ අපේ දතකට හරියට මැදගෙන මේ ටික හරියට පිළිවෙලට අරන් ගියොත් අපිට පුළුවන් හොඳ මනුස්සයෙක් වෙන්න. නේ? ඉතින් ওই ටික තමයි ඔය අම්මල වාසයෙන් ඕක කියන්නේ. නමුත් ඕකම අහුවට පස්සේ වෙන විදිහකට කියා ගන්න බෑ. නේ? ඕකමනේ කියන්නේ ළමයින්ට නේ? බල අපේ අම්මලා බෙන්වා බලමු එයාගේ අදහස මොකක්ද කියලා. සාඥා සාසරයි මැදමාවත කියන එක තැනින් තමයි අර මෑණියෝ නැවතුවේ. එතකොට මැදමාවත කියන එකෙන් මම තේරුම් ගන්නේ සිහිය හරියට පිහිටුවාගෙන සතිය පිහිටුවාගෙන මුලින් ඉඳන්ම ළමයෙක්ුණත් තමන්ගේ වැඩ කටයුතු කරගෙන යන්නවා. ඒ යන්න ඕන. ඒ යන ක්‍රමය තමයි බුදුහාමුදුරෝ ඔය දේශනා කළ තියෙන ආරස්ථායක මාර්ගය කියන එකකින්. එතකොට ඒක පොඩි ළමයෙකුට වුණත් ලොකු කෙනෙකුට වුණත් ඒක සතිය පිහිටුවීමෙන් තමයි මේ වැඩ කරගෙන යනවා නම් තමයි මැදමාවතට වැටෙන්න පුළුවන්. ඔව්. එතකොට දැන් ඔච්චර හොඳට ඔය කතා කරපු නිසා අපි තව චුට්ටක් ඉස්සරහට ගියොත් මොකද්ද මේ දුක්ඛ සත්‍ය? මොකද්ද මේ ළමයි මුහුණ දෙන දුක? මොකද්ද ළමයින්ට තියෙන ගැටලු? ළමයි එදිනෙදා කොහොමද මේ දුකටපත් වෙන්නේ? ළමයි දෙමාපියොත් එක්ක රණ්ඩු කරන්නේ? ළමයින්ගේ සිත්තල විසිරීමක් තියෙනවා. නිතරම අරමුණු වලට දුවන ගතියක් තියෙනවා. එක එක අරමුණු කරා යන ගතිය තමයි ළමයින්ට තියෙන්නේ. ඒ අරමුණු වල විවිධත්වයෙන් ළමයින්ට සංයමයක් නැති වෙනවා. ඒකට ඒ සංයමය ඇති කරගන්න තමයි ඒකාග්‍රතාවයට සිත පිටුව ගන්න. එතකොට අපි ළමයෙක්ට ඒකාග්‍රතාවයද ඇති කරන්න ඕන නැත්නම් ගුටි දෙන්නද ඕනේ? ළමයෙක්ට මොකද්ද කරන්න ඕනේ? මේ يعني කාරුණිකව කියලා දෙන්න ඕනේ මේක මේ විදිහට කරොත් තමයි ඔයගලන්ට යහපතක් ඉදිරියට සිද්ධ වෙන්නේ. එතකොට ඒකට ක්‍රමසහ විදි හොයා ගන්න ඕනේ. යාවේ එතෙන්ට ගන්න නේ. නැත්නම් මේ වැරෙන් පහර දීම නෙමෙයි එකම හේතුව. මේ සමාහරයට වැරෙන් පහර දෙන්නත් වෙනවා. නේ? ඉතින් අන්න ඒක තමයි අපි කතා කරේ අඩමුතරමේ. ඉතින් බලමු අපි ඉස්සරහට එන සූත්‍රවලත් මෙහෙම කතා කරන්න. නැත්තම් මේගොල්ලොන්ට දෙයක් නැහැ. කතා කරන්න දෙයක් නැහැ. ඇත්තට භාවනාවට දෙයක් තියෙනවා. දෙයක් වුණාට එතනින් ඉස්සරහට යෑමේ එහෙම කලාවක් නැහැ. නේ? ඉතින් අන්න ඒ නිසා අපි පැයක් පමණ කාලය ගත කරා. ඉතින් කට්ටියට යන්නත් හදිස්සි. ඉතින් එහෙම නිසා අපි අද මේ ධර්ම දේශනා එහෙම නැත්තම් මේ කමඨාන සාකච්ඡාව අපි මෙතන නිමා කරනවා. ඉතින් මෙවැනි වැඩසටහනට සහසම්බන්ධනා වූ ඔබ සෑම සියලු දෙනාටමත් මේ වැඩසටහන සඳහා උදව් උපකාර කරපු සෑම සියලු දෙනාටමත් ඉතින් මහා සංඝරත්නයේ විදිහට වගේම අපි ඉතින් හැම දෙනාටම පින් අනුමෝදන් කරනවා. ඉතින් හැම දෙනාටම තෙරුවන් සරණයි.